දැන් සොයන ඔබ නෞකා YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා දෙකතු වෙලා ඉන්නේ Photoshop සිංහලෙන් video series එකේ 14 වෙනි එපිසෝඩ් එකත් එක්ක. අද අපි මේ එපිසෝඩ් එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ shape tool එක ගැන. නෞකා YouTube channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කියලා මතක් කරන ගමන් අද වීඩියෝ එකට යමු. මම මුලින්ම අලුත් ෆයිල් එකක් ක්‍රියේට් කරගෙන තියෙනවා. මෙතන මේ අපේ shape tool එක යටතේ අපිට බලා ගන්න පුළුවන් rectangular tool එක, rounded rectangle tool එක, ellipse tool එක, polygon tool එක, line tool එක සහ custom shape tool එක. මේ tools ඕගෙම settings අපිට එකම විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම උදාහරණයක් විදිහට rounded rectangular tool එක මම ගන්නවා. shape එක select කරගත්තට පස්සේ මෙන්න මෙතන උඩ තියෙනවා fill කියලා තැන. මෙතනට ගිහිල්ලා මෙන්න මෙතනින් අපිට අවශ්‍ය විදියට කලර් එකක් සිලෙක්ට් fill වෙන ඕන කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන preset කීපයකුත් තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙතනින් ගිහිල්ලා අපිට අවශ්‍ය විදියට ඒ අපිට ඕන කලර් එක සිලෙක්ට් කරලා ඕකේ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතනට ගිහිල්ලා මෙතනින් gradient එකක් අපිට හදාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මෙන්න මෙතනින් pattern එකක් දෙන්න පුළුවන්. මේක version එකේ මේ දීලා තියෙන preset නම් වෙනස් වෙනවා. මම උදාහරණයක් විදිහට මෙතන ගිහලා මෙන්න මේ gradient එක පාවිච්චි කරනවා. ඊළඟට මෙන්න මෙතනින් අපි අඳගන්න shape එකේ stroke එක අපිට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ නිකන් උදාහරණයකට අපි අඳගන්න rounded rectangular shape එකේ බෝඩ් එක තමයි මෙතනින් අපිට අවශ්‍ය විදිහට කලර් එක අර කලින් විදිහටම බෝඩ් එකක් වෙන්න ඕනද? එහෙම නැත්නම් මේකේ කලර් එක මොකද්ද? එහෙම නැත්නම් gradient එකක් දෙන්න ඕන. මේ විදිහට අවශ්‍ය විදිහට අර කලින් වගේම හදාගන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට මෙතන කළු පාට සිලෙක්ට් කරගන්න. ඊළඟට මෙන්න මෙතනින් අපේ stroke එකේ size එක අපිට හදාගන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතනින් ඒක තනි ලයින් එකක්ද එහෙම නැත්නම් කඩේරි වලින්ද වැටෙන්න ඕන. ඒ විදිහට මෙතනින් හදාගන්න පුළුවන්. ඊළඟට මෙතනින් මේ ඒකේ edges කොහොම දෙන්න ඕන, round වෙන්නද ඕන, එහෙම නැත්නම් sharp edges දෙන්න ඕන. ඒ විදිහට මෙතනින් ඒ ටික corners වල settings ටික අපිට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. දැන් line එකක් වගේ නම් ඒ line එකේ end දෙක කොහොමද rounded end දෙකක් දෙන්නේ ඒ විදිහට අවශ්‍ය විදිහට මෙතනින් එතන ඒ line එකේ caps හදාගන්න පුළුවන්. ඊළඟට මෙතන ඒ අපේ shape එකෙන් අපි දැන් අඳගන්න shape එකේ board එක එන්න ඕන shape එකේ ඇතුළෙන්ද එහෙම නැත්නම් ඒක center වෙලාද එහෙම නැත්නම් shape එකෙන් එළියට කියන එක මෙතනින් select කරගන්න පුළුවන්. ඊළඟට අපිට මේ shape එක අඳගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මෙහෙම click කරගෙන මෙන්න මේ වගේ අපිට අවශ්‍ය විදිහට මෙහෙම ඇඳ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතනින් මෙහෙම එක ක්ලික් එකක් දාලා අපිට එන්න ඕන height එක සහ width එක මෙන්න මෙතන width එක ඉගෙන පළල මෙතනින් උස height එක දීලා මෙතනින් okay කරගත්තට පස්සේ අපිට ඒ shape එක ඇඳ ගන්න පුළුවන්. දැන් මෙතන මම rounded rectangle එකක් නිසා මෙන්න මේ මෙතන edge එකේ එන්න ඕන array කීයද කියලා දීලා okay කරගත්තට පස්සේ මෙන්න මේ වගේ අපිට මෙන්න මේ වගේ shape එකක් අපිට අඳ ගන්න පුළුවන්. අපිට මේ අවශ්‍ය විදිහට දැන් අඳගත්තට පස්සේ වෙනස් කරනවා නම් මෙන්න මෙතනින් ගිහිල්ලා මේ properties කියන tab එක open කරගන්න පුළුවන්. මෙහෙම එකක් tab එකක් නැත්තම් මෙන්න මෙතන windows ගිහිල්ලා මෙතනින් properties දුන්නා නම් අපිට මේ tab එක open කරගන්න පුළුවන්. ඊළඟ මෙතනින්ත් අපිට මේ වගේ අපේ shape එකකින් board එක වෙන්න ඕන shape එක ඇතුළේද center වෙලාද shape එකකින් එළියේද ඊට පස්සේ අර කලින් වගේම stroke එකේ size එක ඒ කඩේරි වලින් දෙන්න ඕන. ඒ කියන එක මෙන්න මේ වගේ අපිට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතන මේ custom shape tool එක ගත්තොත් ඊට අමතරව මෙන්න මෙතනින් අපිට shape අපිට අවශ්‍ය shape එකක් මෙතන presets කීපයක් දීලා තියෙනවා.
ඒ ප්‍රීසෙට් වලට අදාළ ෂේප්ස් එකක් අපිට හදාගන්න පුළුවන්. දැන් මෙතන මේ ගහක ෂේප් එකක් හදාගන්න මෙතනින් මෙහෙම කස්ටම් අපිට හදාගන්න පුළුවන්. ඒකේ මේ දීලා තියෙන ප්‍රීසෙට් නම් version එක පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ සමහර පරණ version වල මේ වගේ ගස් එහෙම අපිට බලා ගන්න නැහැ. අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න කියලා මතක් කරගන්න. අදට සමු ගන්නවා.